ඔබ ව්‍යවසායකයෙක් හැටියට ඔබේ ප්‍රොඩක්ට් එක මාකට් එකට ලොන්ච් කරන්න ඕන ටයිම් එක කොහොමද ඩිසයිඩ් කරන්නේ? ඉතින් අද අපි යුනිකෝන් ෆැක්ටරි ඔස්සේ කතා කරන්නේ ප්‍රොඩක්ට් ප්‍රොටෝටයිප් එකක් හදන්නේ කොහොමද කියලා. මගේ නම ජෙහන් විජේසිංහ. අලුත් අදහසක් ස්ටාර්ට්අප් එකක් බවට පත් කරලා ඒ ව්‍යාපාරය වර්ධනය කරන විදිහ දක්වා දීර්ඝ ක්‍රියාදාමයක් තියෙනවා. ඒ ක්‍රියාදාමයේ එක් අංශ ගැන කතා කරන්න අත්දැකීම් සහිත ව්‍යවසායිකයින් සෑම සතියකම යුනිකෝන් ෆැක්ටරි ඔස්සේ ඔබ හමුවට එනවා. අද යුනිකෝන් ෆැක්ටරි සමග එකතු වන්නේ Eyaz Fazul. ඉතින් Eyaz, ඔයා ගැන අපිට පොඩි හඳුන්වා දීමක් කරන්නකෝ. අයිබෝන්, මගේ නම Eyaz. මම එන්ජිනියරු කෙනෙක්. මම ලංකාවේ ප්‍රථම ඉලෙක්ට්‍රික් පාපැදිය නිෂ්පාදකරුවා. අපි ඒක කරේ ගමනාගමනය ලේසි කරන්න එකින් ජීවිතේ පහසුවීම. ඒක තමයි අපේ අරමුණ. Eyaz, නිෂ්පාදන මූලාකෘතියක් නැත්නම් ප්‍රොටෝටයිප් එකක් කියන්නේ මොකක්ද? අයිඩියා එක ඇවිල්ලා ප්‍රැක්ටිකලි පාවිච්චි කරන්න පුළුවන්. ෆුල් අයිඩියා එකම නෙමෙයි. ඔළුවේ තියෙන අයිඩියා එක ෆිසිකලි ටච් කරන්න නැත්නම් යූස් කරන්න පුළුවන් වුණා නම් ඒක තමයි අපේ ප්‍රොටෝටයිප් කියන්නේ. ෆුල් කන්සෙප්ට් එක, ෆුල් ෆීචර්ස් අනේ ඔක්කොම අවශ්‍ය නැහැ. ජස්ට් පාවිච්චි කරන්න පුළුවන් නම් ඒක තමයි ප්‍රොටෝටයිප් එක කියලා මම හිතනවා. ඔබ පාරිභෝගිකයන් සෙවීම ආරම්භ කළ යුත්තේ ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් ජර්නි එකේ කොයි මොමන්ට් එකේදීද? ව්‍යවසායක හැටියට මූලික දේ ප්‍රශ්නේ මොකක්ද කියලා අන්ඩර්ස්ටෑන්ඩ් කරන එක. ඉන් පස්සේ ඒ කස්ටමර්ස්ලාට සොලියුෂන් එක මොකක්ද කියලා අපි ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් එක ජර්නි එක තමයි පටන් ගන්නෙ. ප්‍රොටෝටයිප් එක ටෙස්ට් කරලා, ප්‍රොටෝටයිප් එක හැදුවට පස්සේ ටෙස්ට් කරලා තමයි අපි කස්ටමර්ස්ලව අක්වයර් කරන්නේ. ඒ කියන්නේ ඒගොල්ලන්ට මේක විකුණන්න පටන් ගන්නෙ. ඔබේ ස්ටාර්ට්අප් එක සඳහා ආධාරකරුවන් නැත්නම් සපෝටර්ස්ලා සහ ප්‍රොමෝටර්ස්ලා ජාලයක් ඔබ නිර්මාණය කරන්නේ කෙසේද? අපි ඔක්කොමලා ඇවිල්ලා කට්ටියව දැනගෙන නෙමෙයි අපි ඉපදෙන්නේ. අපි කොහොමද ඒ නෙට්වර්ක් එක බිල්ඩ් කරන්නේ? දැන් තාක්ෂණය කාලේ අපිට ඒක කරන්න ලේසි. LinkedIn තියෙනවා, තව ඒ වගේ platforms තියෙනවා. ඉන් අමතරව ෆිසිකලි මීට් කරනවා නම් දැන් මම ඉන්නේ හැච් කෝවර්කින් ස්පේස් එකට. අපි ඔෆිස් එකක් තියෙනවා. ඇයි මේක චූස් කරා කිව්වත් ඒගොල්ලෝ මේ වගේ නෙට්වර්කින් ඉවෙන්ට්ස් අරේන්ජ් කරනවා. ඒ වගේ ගොඩාක් කම්පනීස් තියෙනවා නෙට්වර්කින් ඉවෙන්ට්ස්. ඒගොල්ලන් ඒ කියන්නේ ඔයා ඉන්ට්‍රෙස්ටඩ් සෙක්ටර්ස් වලින් කොන්ෆරන්සස් වගේ ඉවෙන්ට්ස් හදනවා. ඒ වගේ ඉවෙන්ට්ස් වලට ගිහිල්ලා කනෙක්ෂන්ස් හදන එක තමයි බෙස්ට්ම විදිය. ask a lot of questions, ප්‍රශ්න අහන්න, බය වෙන්න එපා, ලැජ්ජ වෙන්න එපා. මේක ගොඩක් ලංකාවේ ප්‍රශ්නයක්. කියන්නේ ලංකාවේ තියෙන එකක් ඇවිල්ලා මේ ප්‍රශ්න අහන එක බයයි. ප්‍රශ්න අහන්න. මේ වගේ කට්ටියත් එක්ක ප්‍රශ්න අහන්න පටන් ගත්තා නම් ඔක්කොමලා කැමති සපෝට් කරන්න, ඔක්කොමලා වාට උත්තර දෙයි. මම අද වුණත් ගියදා මේ පෙරේදත් මම එක්කෙනෙක්ට LinkedIn හරහා මෙසේජ් කරලා 15 minute time එකක් බ්ලොග් බුක් කරලා අපි ගොඩක් දේවල් කතා කරා. So ඒ වගේ එහෙම තමයි අපි නෙට්වර්කින් එක හදන්නේ. ව්‍යවසායකයෙක් තමන්ගේ නිෂ්පාදනය මුලින්ම මාකට් එකට ලොන්ච් කරද්දී යූස් කරන්න පුළුවන් සේල්ස් ටෙක්නික්ස් ගැන පොඩ්ඩක් එක්ස්ප්ලේන් කරන්න. අපි ඉන්න මේ නවීන තාක්ෂණය පිරලා තියෙන ලෝකේ TV, වීඩියෝ, TikTok, social media, Facebook හැම පැත්තෙම ඉන්ෆර්මේෂන් වැඩි කාලයක් තියෙන්නේ. අපේ ප්‍රොඩක්ට් එක කොහොමද එළියට ඒ ගන්න එක තමයි සේල්ස් ටැක්ටික්ස් දැනට මම හිතන විදිහට. ඒකට මූලිකම දේ ඇවිල්ලා හයිප් ෆැක්ටර් එක. අපි කොහොමද හයිප් ක්‍රියේට් කරන්නේ? කොහොමද වයිරල් වෙන්නේ? So sales tactics ඇවිල්ලා මොනාරි ස්මාර්ට්, මොනාරි ෆන්, මොනාරි ඒ වගේ ඒ ඇන්ගල් එකකින් තමයි මම හිතන්නේ මේ කාලේ රීච් කරන්න පුළුවන්. Eyaz කියපු දේවල් වලින් ඔයගලන්ට හොඳ අයිඩියා එකක් එන්න ඇති. කොහොමද ඔයගලන්ගේ ප්‍රොඩක්ට් එක ඩෙවලොප් කරලා මාකට් එකට දාන්නේ කියලා. අපි කතා කරා ගොඩක් ඉන්ට්‍රස්ටිං දේවල් Eyaz එක්ක. අපි දැන් සංවාදයකින් එයත් එක්ක එකතු වෙලා තව මේ ටොපික් එක ගැන ෆර්දර් එක්ස්ප්ලෝර් කරලා බලමු. ඊට කලින් මම ඔයගලන්ට Eyaz ගැන පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්නම්. ඇත්තටම Eyaz කියන්නේ මෙකට්‍රොනික්ස් ඉංජිනේර් කෙනෙක්. එයාගේ කැරියර් එක පටන් ගන්නේ රිනියුවබල් එනර්ජි සෙක්ටර් එකේ. ඉතින් ඒ සෙක්ටර් එකේ වැඩ කරලා ඔහු දැන් වෙද්දී Rhoda කියලා
ලංකාවේ ප්‍රථම වතාවට ඉලෙක්ට්‍රික් බයික් එකක් නිර්මාණය කළ තියෙනවා. ඔයගොල්ලන් දන්නවා ඇති මේ ගැන ගොඩක් ලංකාවේ ප්‍රසිද්ධ වෙලා තියෙන දෙයක්. ඉතින් යාස් කියන්නේ ලංකාවේ ඉකෝසිස්ටම් එකට ආපු අලුත් ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක්. හැබැයි ගොඩක් ඉන්ට්‍රස්ටිං දේවල් කරන කෙනෙක්. ඉතින් අද යාස් අපිත් එක්ක එකතු වුණාට ගොඩක් ස්තුතියි. ඉතින් මම ඔයගෙන් ඉස්සෙල්ලාම අහන්නම් ප්‍රශ්නේ අපි ගොඩක් කතා කරා ප්‍රොඩක්ට් ප්‍රොටෝටයිප්ස් ගැන කොහොමද පළවෙනි වර්ෂන් එකක් හදලා මාකට් එකට දාන්නේ කියලා. ඔයා හිතන හැටියට මේ සමහරලාට අපි දකිනවා ව්‍යවසායකයෝ ගත්තොත් ගොඩක් කල් අරගෙන ප්‍රොඩක්ට් එක ඩෙවලොප් කරනවා හැබැයි එක කස්ටමර් කෙනෙක්වත් නැහැ මාකට් එකට ලොන්ච් කළා නැහැ. ඔයා ඒක ගැන ඔයාගේ මොකද්ද තියෙන මතය? So අපිට මේ ප්‍රොඩක්ට් එක මේක ඩෙවලොප් කරද්දී අපිට අයිඩියා එකක් තිබ්බ මොනවාද අපිට ඕනේ කියලා. ලංකාවට ෆිට වෙන එක. because products ඕන තරම් තියෙනවා electric bikes කියලා අලුත් concept එකක් නෙමෙයි. ලංකාවට මොනවද ඕනේ කියලා අපිට අයිඩියා එකක් තිබ්බා. right? So should be good. මොනවාද look එකක් තියෙන්න ඕනේ, feel එකක් තියෙන්න ඕනේ. හැබැයි ඒක අපේ මතේ. You know? So අපි හිතන එක අපේ perspective එක. right? So අපේ ඕනම කට්ටියගේ ඕන perspectives ඒක වෙනස් වෙන්න පුළුවන්. right? So අපි first බැලුවේ ඒ අයිඩියා එක okay ඒ prototype එක announce කරන්න publicly. So අපි මේ 2020 වල තමයි අපි product එක පටන් ගත්තේ. ඒ කියන්නේ පළවෙනි සැරේ නිර්මාණය කරන්න ගත්තේ නෑ. So design එක අපි එතකන් කරලා තියෙන්නේ 2017 ඉඳන් design එක කරන ගමන් හිටියේ right? ඒ කියන්නේ online ඔක්කොම තිබ්බේ මේ computer වල 3D software SolidWorks වගේ app මේ softwares වලින්. So ඒවත් ඩිසයින් තිබ්බා. හරිද? ඊට පස්සේ අපි හිතුවේ අපේ මතේ තිබ්බේ okay මේක තමයි මේක තමයි තියෙන්න ඕනේ මේව තමයි තියෙන්න ඕනේ කියලා අපේ ඔක්කොම ඩිසයින් කරලා තිබ්බා. හරිද? හැබැයි මේ කොරෝනා වසංගතයට පස්සේ අපි හිතුවා මේක තමයි මා ටයිම් එක කියලා. දැන් මේක අනවුන්ස් කරන්න ඕනේ කියලා. So lockdown එක first lockdown ඉවරුන ගමම්ම මේ 11th තමයි පටන් ගත්තේ අපි product එක physical product එකක් හදන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝ 2020 මැයි වගේ වෙද්දී ඔගලොන් 3D මොඩල් එකත් එක්ක ප්‍රොටෝටයිප් එක ලොන්ච් කරා. No. So 2020 වෙද්දී අපි ප්‍රොටෝටයිප් එක හදන්න පටන් ගත්තා. ඔව්. right? අපි හැදුවේ මගේ ගෙදර. අපි ගරාජ් එකේ. right? පොලිසියෙන් උත්තාව සද්දට දෙතුන් පාරක්. right? environment police එකෙන්. හැබැයි so අපි කරේ ප්‍රොටෝටයිප් ඒ ඩිසයින් එක දැන් ප්‍රොටෝටයිප් කරලා ඒ ප්‍රොටෝටයිප් එක මාකට් එකට අනවුන්ස් කරන්න. ඒ කොච්චර කල් ගියාද ඔයගොල්ලන්ට මැයි 2020 ඉඳන්? So අපිට මාසයක් ගියා බයික් එක හදන්න. මාසයක් අපි ෆුල් බයික් එක හැදුවා. ෆස්ට් ප්‍රොටෝටයිප් එක. right? ඩිසයින් ඔක්කොම කරලා මේක මාසයක් ගියේ actually මාසයක් ගියේ දවස් 15ක් අපි software part එක කරා දවස් 15ක් අපි hardware part එක කරා. and ඒ අමතරව අපි all of us were doing different jobs. ඒ කියන්නේ job එකක් කරනවා කවුරුත් ඒ කියන්නේ මේකටම dedicate වෙලා කරේ නැහැ. right? So ඒක තමයි time එක. right? and ඊට පස්සේ වැදගත් වෙන කොරෝනා කොවිඩ් වසංගතයත් එක්ක ඔයගොල්ලෝ දැක්කා මම ඉස්සෙල්ලා කීකේ හිටියේ ඔයා ඩවුන් සවුත් ගිහිල්ලා මාස 6ක් වැඩ කරා කිව්වනේ. එතකොට ඔයා දැක්කා එතන opportunity එකක් තියෙනවා. එතකොට ඔයා හිතුවා හරි මාකට් එකට මේ ප්‍රොඩක්ට් එක එළියට දාන්න හරි වෙලාව කියලා. ඉතින් ඔයා ව්‍යවසායකයෙක් හැටියට ඒ තීරණය අරගෙන තමයි හරි මං ගිහිල්ලා මේ මාසෙන් ප්‍රොටෝටයිප් එක හැදුවේ නේ. ඒ කියන්නේ මම පොඩි කාලේ ඉඳන්ම බස් එකේ ගිය කෙනෙක් right? මට මේ ෆස්ට් යුනිවර්සිටි කැම්පස් ස්කූල් හැමතැනම ගියේ බස් එකේ. මේ කොරෝනා වසන්තේ පටන් ගත්ත ගමන් මට ෆස්ට් එකේ ඔළුව තිබ්බේ කොහොමද අපි කට්ටිය බස් එකේ යන්නේ? ආයි බස් එකේ යන්න පුළුවන්ද? බය වෙනවද? බය නැද්ද? So එතකොට මේක රෝඩ් එක ඒ වෙලාවේ ඕන වෙනවා. So ඒක තමයි ගොඩක් මොටිවේෂන් එක පටන් ගන්න. ඒක හොඳයි ඒ ස්ටෝරි එක. හැබැයි ඔය මොකද හිතන්නේ දැන් මේ දැන් මම ඉස්සෙල්ලා කිව්වා වගේ අර ප්‍රොඩක්ට්ස් හැටියට ටයිම් එක වෙනස් වෙන පුළුවන්. අපි ගත්තොත් software product එකක් ඒකට අවශ්‍ය වෙන resources ගොඩක් වෙනස් නේ. අපිට ඕන ගන්න ඇත්තටම අද දැන් the skill අපිට අවශ්‍ය වෙන්නේ computer එකක් සහ internet connection එකක් right? හැබැයි අපි ගත්ත hardware product එකක් ගත්තොත් ඒකට ගොඩාක් resources අපිට අවශ්‍ය වෙනවානේ. ඉතින් ඒ හින්දා සමහරවල් product development time එකයි cost එකයි වෙරි වෙන්න පුළුවන්. ඉතින් ඒකත් කන්සිඩර් කරලා බලද්දී ඔයා ජෙනරලි ඔයාගේ මොකද්ද තියෙන මතය මේක ගැන? දැන් අපි අවුරුදු ගාණක් දිගට හරි ප්‍රොඩක්ට් එක පර්ෆෙක්ට් කරගෙන යනවා ලොන්ච් කරන්න නැතුව. We didn't our prototype was not perfect.
when we එකනේ පටන් ගත්ති ටක් ගාලා මාසින් හැදුවා right පටන් පැද්ද පදින්න පටන් ගත්තා පාරේ යනවා ගොඩක් තැන්වල ගියා මම මේ කාටවත් කියලාත් නැහැ actually අපේ first product එකේ fork එක කැඩුනා right first එක handle එක කැඩුනා ඊට පස්සේ fork එක කැඩුනා ගොඩක් දේවල් handle මේ bicycle handle එක කැඩුනා right මේ කැඩුනා කියන්නේ මේ හප්පල නෙමෙයි ඒ කියන්නේ ඔයා ඒ ප්‍රොටෝටයිප් එක වෙන කාට හරි දීලා බැලුවද මේකේ ෆීඩ්බැක් වගේ ගත්තද ඔව් මම ඥාතින්ට දුන්නා බයික් එක right යාළුවන්ට දුන්නා කට්ටිය පාරේ යනකොට පාර මිනිස්සු මේ මොනවද අනිවාර්යෙන් නවත්තනවා ඒගොල්ලන් පදලා බලනවා ඔව් වරවා කිව්ව ගොඩක් ඒ කාලේ පොලිසිය එහෙම සෑහෙන නවත්තලා ප්‍රශ්න අහනවා කියලා නේද මට පොලිසියෙන් නවත්තන්නේ මට ඒ කියන්නේ මොනවාද මේ බයිසිකල් ඒගොල්ලන් ප්‍රශ්න අහනවා right so ඉතින් ඒක තමයි මම ඔයා මෙතනට ඉන්වයිට් කරන්න එක හේතුවක් උනේ මම ඒක හොඳට දැක්කා ඔයා ප්‍රොටෝටයිප් එක හැම වෙලේම මාකට් එකට දාලා ඒකෙන් ගන්න ෆීඩ්බැක් එක හැටියට ඔයා හැම වෙලේම මේක ඉම්ප්‍රූව් කරන්න බැලුවා නැත්තම් අපි ගත්තොත් හાર્ඩ්වෙයාර් ප්‍රොඩක්ට් එක සමහරවිට අවුරුදු ගාණක් ඉතින් ඔයාට ඕන නම් පර්ෆෙක්ට් කරගෙන යන්න පුළුවන් මාකට් එකට දාන්න කලින් ඉතින් එන්නේ ඒක තමයි මාත් හිතන විදිහට ව්‍යවසායකයෙක් කරන්න ඕන ඕගොල්ලෝ කොයි විදිහේ ප්‍රොඩක්ට් එකක් හැදුවත් අපි කියමු software product එකක් වෙන්න පුළුවන් නැත්නම් අපි කියමු basic service business එකක් වෙන්නත් පුළුවන් අපි කියමු මොකක් හරි institute එකක් නැත්නම් මොකක් හරි service provision කරන තැනක් ඒ හැමදේම මං හිතන විදිහට ගොඩක් වැදගත් වෙන්නේ ඉක්මනින්ම ඔයගොල්ලෝගේ minimum viable product කියන එක අවම වශයෙන් ඒ customer need එක solve කරන්න පුළුවන් product එක එළියට දාලා ඒකෙන් feedback අරගෙන perfect කරන එක මම තව එක ප්‍රශ්නයක් වගේ අහන්නම් ඔයා mass market එකට ඇත්තටම Rhoda launch කරේ මේ ළඟදී no so launch කරේ එක මෙහෙමයි so ඔයා කියපු විදිහේ MVP එක හැදුවා minimum viable product එක හදලා ජූන් වල හදලා පැද්ද මාස 4ක් පැදලා ඊට පස්සේ සෙප්තැම්බර් වල අපි announce කරා Rhoda කියන එකක් අපි ලංකාවේ හදනවා electric bicycle එකක් ඔයාලට දැන් pre orders කරන්න පුළුවන් ඒ වෙලේ මං හිතුවේ මාර්තු වෙද්දී මට මේක මාකට් එකට දාන්න පුළුවන් කියලා හැබැයි අපි දන්නවා මාර්තු 2021 වෙද්දී හැබැයි අපි දන්නවා ඉතින් මේ කොරෝනා වසංගතෙත් එක ගොඩාක් අමාරු වුණා because අපි සතියක්වත් ගියේ නැහැ අපි announce කරලා දෙවෙනි lockdown එක පටන් ගත්තා ඊට පස්සේ ඒක දිගට ගියා අපි announce කරේ because product එකට මෙලියට දාලා බලන්න perception එක කොහොමද මොනවද කියන්නේ මොනවද අරක කැතයි මේක කැතයි අරක කරන්න මේක මේක වෙනවා so නැත්නම් ඔයගොල්ලෝ validation එක තමයි ගත්තා අපි ගත්තේ කට්ටියගෙන් මිසන් and ඒ වෙලේම අපි දත්තා because අපි මේ වගේ company එකක් අනිවාර්යෙන් investors ලා ඕනේ right so අපි ඒ වෙලාවෙ කරේ ඒ market එකට දාලා බැලුවා කොහොමද reception එක කට්ටිය මේක ගන්නවද මේ වගේ bicycle because ඒක අලුත් product එකක් අනිත් මේ පොඩි ප්‍රශ්නයක් ඔයාගේ validation එකේදී මොන product එකේ මොන factors ද බලන්නේ ඒ කියන්නේ look පොඩක් කියන්නේ look and feel price කොයි වගේ දේවල්ද so මේමයි දැන් අපේ මේක හදද්දී අපි fundamentally 4 values තිබ්බා මේ bicycle එකේ principles ඒ Rhoda කියන idea එක 4 values තියෙනවා ඒ මතේ තමයි අපි company එක පටන් ගත්තේ so one is convenience පහසු කොච්චර පහසුද right ඒ කියන්නේ ඔක්කොම Rhoda කියන්නේ Rhoda සම්මානය වෙන්නේ ගමනාගමනයට so ඒක තමයි අපේ principle ගමනාගමනය පහසු වීම පළවෙනි value එක ගමනාගමනය තිරසර වෙන එක ඒ කියන්නේ අපේ ඇඟට සහ අපේ ලෝකෙට වෙන එක දෙවෙනි එක තුන්වෙනි එක ඇවිල්ලා ගමනාගමනය මේ ආර්ථික මට්ටමින් කොච්චර අඩුවෙන් කරන්න economical so ඒක තමයි third එක අන්තිම and most important එක ඇවිල්ලා ගමනාගමනය යන දියද්දි මේක ලංකාවට එන එකක් ලස්සන වෙන්න ඕනේ අපේ කට්ටිය ඇවිල්ලා ප්‍රාදෝ පදින කට්ටිය ඇලියන් පදින කට්ටිය right ඩිෆෙන්ඩර් පදින කට්ටිය ඇයි පෙට්‍රල් වැඩි වෙන්නත් මේව පදින ඇයි right ඔක්කොමලාට ඒක ආස ඇයි because අපි ආඩම්බර මිනිස්සු අපි කැමති අපි පදින දේවල් අපි ආඩම්බරෙන් යන්න right so ඒක තමයි ලොකු ටයර්ස් හැදුවේ ඒක තමයි chopper style එකට අපි bicycle design කරේ so ඒ ලස්සන ඒ ගතිය අනිවාර්යෙන් තියෙන්න ඕනේ so ඒක තමයි අපි principle එකෙන් පටන් ගත්තේ Rhoda එක design කරේ announce කරලා launch කරේ ඔක්කොම බැලුවේ ඒ රිසෙප්ෂන් එක එනවාද right ඒ කියන්නේ ඔයගොල්ලෝගේ parameters හතර අරගෙන product එකේ main values ඒ හතර තමයි ඔයගොල්ලෝ validate කරේ නේ ඉතින් මම හිතන්නේ ඒක හොඳ point එකක් ගොඩක් වැදගත් වෙන point එකක් ව්‍යවසායකයෙක් වෙන බලාපොරොත්තු ඉන්න ඕන එක්කෙනෙක්ට ඔයගොල්ලෝගේ validation එක කරන්න කලින් ඔයගොල්ලෝ identify කරගන්න ඕන මොන aspects ද ඔයාගේ product එක validate කරන්න කියලා. සමහරවිට price එක වෙන්න පුළුවන්. ඔයාට අහලා බලන්න පුළුවන් මේ price එක උනත් ඔයා ගන්නවද? සමහරවිට මෙයා කිව්වාගේ design feature එක මේ පෙනුම
නැත්තම් ඒකේ පාවිච්චි කිරීමේ කන්වීනියන්ස් එක. ඉතින් ඕගොල්ලෝගේ ප්‍රොඩක්ට් එකට ආවේනික වෙන ඒ පැරාමීටර් එක අයිඩෙන්ටිෆයි කරගෙන තමයි ඒ වැලිඩේෂන් එක කරන්න ඕන. ඉතින් බොහොම ස්තුතියි යස්. අපි ඊළඟ සෙග්මන්ට් එකට ගිහිල්ලා අපි වගේ වෙනස් විදිහේ ප්‍රශ්නයක් අහලා බලමු. ව්‍යවසායකයෙක් හැටියට තිබිය යුතුම ගුණාංගයක් වන්නේ ඔවුන්ගේ ඕනෑම අවස්ථාවකට මුහුණ දීමේ හැකියාව. ඒ කියන්නේ රෙසිලියන්ස්. ඉතින් මේ ඔරොත්තු දීමේ හැකියාව ප්‍රගුණ කරගන්න එක මං හිතන හැටියට සෑම ව්‍යවසායකයෙක්ම කරන්න ඕන දෙයක්. මොකද ඔවුන්ට ගොඩාක් ගැටලු වලට මුහුණ දෙන්න සිදු වෙනවා. ඉතින් අද අපි අහලා බලමු එයාස්ගෙන් ඔබ ව්‍යවසායකයෙක් හැටියට ඔබට වෙච්ච ලොකුම ෆේලියර් එක මොකක්ද? ඒ වගේම ඔබ මොකක්ද ඒකෙන් ඉගෙනගෙන ඒකෙන් ඒ චැලෙන්ජ් එකෙන් කොහොමද ඉස්සරහට ආවේ? මං හිතන්නේ ප්‍රොඩක්ෂන් මැනිෆැක්චරිං බිස්නස් එක මම කරපු ලොකුම මිස්ටේක් එක වෙන්නේ ඔප්ටිමිස්ටික් වෙන එක මේ ලෝකේ වැඩ කරන විදිය. ස්පෙෂලි කොරෝන වසංගතය තියෙන දවස්වල මං හිතුවා වැඩේ ටක් ගාලා වෙයි ඉක්මනින් වෙයි කියලා. අපි බයික් ෆස්ට් ඕඩර්ස් ගණ්ඩ පටන් ගත්තේ ගණ්ඩ බලාපොරොත්තුනේ මාර්තු 2021 වෙද්දී. හැබැයි අපිට ඇත්තටම ඕඩර්ස් ගන්න පුළුවන් වුණේ නොවැම්බර් ඩිලිවරිස් පටන් ගන්න. සෝ ඒ ඔප්ටිමිසම් එක අපි කොහොමද අන්ඩර්ස්ටෑන්ඩ් වර්ල්ඩ් එක අන්ඩර්ස්ටෑන්ඩ් කරලා ඒ කන්සෙප්ට් එක අපි ඉස්සරහට ඒ මිස්ටේක් කරන්න නැතුව ඉන්න එක ඒක තමයි ගොඩක් මේසන් ඒ එක්ස්පීරියන්ස් එක මම හිතන්නේ බිස්නස් ස්කූල් වල ඒක ඉගෙන ගන්න බෑ. ඒක ඇවිල්ලා එක්ස්පීරියන්ස් කරන්න ඕනේ. එක්ස්පීරියන්ස් කරාට පස්සේ තමයි ඒක තේරෙන්නේ රයිට් මේක ඉස්සරහට ආයි කරන්න හොඳ නැහැ කියලා. ඉතින් අද අපි යුනිකෝර්න් ෆැක්ටරි ඔස්සේ කතා කරේ කොහොමද ඔයගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක ප්‍රොටෝටයිප් කරලා මාකට් එකට ලොන්ච් කරන්න කියලා. ඉතින් අද අපිත් එක්ක එකතු වුණා Eyaz Fazul. Eyaz ගොඩක් ස්තුතියි වගේ වටිනා කාලේ අපි වෙනුවෙන් යෙදුවට. Thank you very much අපිට මේ ඔපචුනිටි දුන්නට. අනිවාර්යෙන්ම. ඒ වගේම අපි ස්තුතිවන්ත වෙනවා US එම්බසි එකට අනුබද්ධ ඇමරිකන් සෙන්ටර් ආයතනයට මේ වැඩසටහන අපිට කරගෙන යන්න උදව් කරනවාට. ඒ වගේම Hatch ආයතනයටත් අපේ ප්‍රණාමය පුද කරනවා. ඉතින් දිගටම යුනිකෝර්න් ෆැක්ටරි එක එකතු වෙලා ඉන්න. අපි හැම සතියේදීම Eyaz වගේම ප්‍රවීණ ව්‍යවසායකයින් ඕගොල්ලන්ගේ ගෙදරට ගේනවා. එහෙනම් Eyaz අපි දැන් ගිහිල්ලා රෝදේ පදිමු.